සුබ දවසක් ඔයාලා හැමෝටම. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Whoosh bottle experiment එක ගැන. මේ වීඩියෝ එක බලන්න කලින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ YouTube channel එක subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් ඔයාට මම වීඩියෝ එකක් දාපු ගාම දැනගන්න පුළුවන්. අපි දැන් බලමු මේ experiment එක කරන්නේ කොහොමද කියලා. මේකට අවශ්‍ය වෙනවා isopropyl alcohol බෝතලයක්, ඒ වගේම ගිනි පෙට්ටියක්. මුලින්ම මම බෝතලය ඇතුළට isopropyl alcohol ටිකක් දාලා බෝතලය හොඳට හොලව ගන්නවා. ඊට පස්සේ බෝතලය ඇතුලේ ඉතුරු වෙලා තියෙන isopropyl alcohol ටික මම අයින් කරනවා. දැන් බෝතලේ කට ගාවට පත්තු කරපු ගිනි කූරක් ලං කරනවා. ඔයාලා දකින්න ඇති බෝතලේ කට ගාවට පත්තු කරපු ගිනි කූරක් ලං කරාම වුෂ් ශබ්දයක් ඇති කරමින් ඇතුලේ තියෙන isopropyl alcohol ටික දහන වෙනවා. මේ වුෂ් ශබ්දය නිසා තමයි මේකට Whoosh bottle experiment කියලා කියන්නේ. අපි බලමු මේකෙදි මොකද්ද වෙන්නේ කියලා. මුලින්ම මම බෝතලය ඇතුළට isopropyl alcohol ටික දාලා බෝතලය හොඳට හොලව ගන්නකොට ඒකේ වාෂ්පය බෝතලේ පුරා පැතිරෙනවා. ඊට පස්සේ බෝතලේ කට ගාවට ගිනි කූරක් ලං කරාම පල්ලෙහා තියෙන සමීකරණ විදිහට ඒක දහන වෙනවා. මේකෙදි හැදෙන උණුසුම් වාත අංශු බෝතලේ කටහරහා එළියට යනකොට තමයි වුෂ් ශබ්දය ඇති වෙන්නේ. අපිට ඇල්කොහොල් වල වර්ගය, සාන්ද්‍රණය, බෝතලේ ප්‍රමාණය, හැඩය වගේ දේවල් වෙනස් කරලා මේකෙදි ඇති වෙන වුෂ් ශබ්දය වෙනස් කරගන්න පුළුවන්. ඔයාලටත් අවස්ථාවක් ලැබුණොත් මේ එක්ස්පෙරිමන්ට් එක අත්හදා බලන්න. මේ වීඩියෝ එක ගැන ඕගොල්ලෝගේ අදහස් පල්ලෙහින් කමෙන්ට් කරන්න. තව මේ වගේ වීඩියෝස් බලන්න මගේ YouTube channel එක subscribe කරන්න. යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න share කරන්න. මේ තියෙන මගේ social medias මම like කරන්න, follow කරන්න, share කරන්න. තව මේ වගේ videos බලන්න මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න.